අද මම වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ ඩර්ම රෝලර් එක ගැන. අපි මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඔයාලා. එතකොට ඔයාලට මේක පාවිච්චි කරන්නේ කොහොමද, මේකෙන් මොන වගේ දේවල්ද වෙන්නේ කියලා හැම විස්තරයක්ම දැනගන්න පුළුවන්. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාලා කොණ්ඩේ රැවුල ගොඩක් වැවෙන නැති තැන් වල ඉක්මනින්ම කොණ්ඩේ රැවුල වවා ගන්න. ඒ වගේම ඔයාලගේ මූණේ තියෙනවා නම් කුරුලෑ වලින් ඇති වුණු ලප කැලැල්, ඒ වගේම පිග්මන්ටේෂන් ඒ වගේ දේවලුත් මේකෙන් අයින් කරගන්න පුළුවන්. මේක පාවිච්චි කරන්නේ කොහොමද, මේකෙන් ලැබෙන ප්‍රතිඵලය කොහොමද, මොන වගේ එකක්ද මේක කියලා මං ඔයාලට විස්තර කියන්නම්. ඊට කලින් අපි බලමු මේ ඩර්ම රෝලර් එකේ බොක්ස් එක කොයි වගේද, ඒ වගේම මේක කොයි වගේද කියලා බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ වගේ බොක්ස් එකක් තමා තියෙන්නේ ඒකේ. මේ මෙතන ගහලා තියෙනවා මේ බොක්ස් එකේ සයිඩ් එකේ මේකේ තුඩවල් 540ක් තියෙනවා කියලා. මේ පැත්තේ බොක්ස් එකේ මෙතනින්ම යටින්ම බලා ගන්න පුළුවන් මේකේ බාකෝඩ් එක සඳහන් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ පොඩි දේවල් ටිකක් තමා මේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඕපන් කරලා බලමු ඇතුළ කොහොමද කියලා. මෙන්න මේ වගේ රෝල් එකක් තමා ඒකේ තියෙන්නේ. මේකේ මේ වගේ ඉදිකටු තුඩවල් ඔයාලට පේනවද දන්නේ නෑ. මේ වගේ පොඩි ඉදිකටු තුඩවල් 540ක් තියෙනවා මේකේ. මෙන්න මේ වගේ රෝල් එකක් තියෙන්නේ. මේක පාවිච්චි කරන්නත් ඔයාලට හරිම ලේසි. මේක පාවිච්චි කරන්න ඕන ඔයාලගේ කොණ්ඩේ, ඒ වගේම රැවුල තැනින් තැන වැවෙනවා නම්, ඒ වගේම වැවෙන්නේ නැත්තම් මේ වගේ එකක් පාවිච්චි කරලා ඉක්මනින්ම කොණ්ඩේ රැවුල ඉක්මනින්ම වවා ගන්න පුළුවන්. ඔයාලා කොච්චර ඔයිල් වර්ග පාවිච්චි කරත් කොණ්ඩේ වැවෙන්නේ නැත්තම්, ඒ වගේම රැවුලට මොනතරම් ඔයිල් කොණ්ඩේ රැවුල කොණ්ඩේ දෙකම දික් කරගන්න වවා ගන්න කොච්චර ඔයිල් වර්ග පාවිච්චි කරත්, ඒ වගේ රිසල්ට් නැත්තම් මෙන්න මේක එකපාරක් හරි පාවිච්චි කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. මේක පාවිච්චි කරන්නත් හරිම ලේසි. ඔයාලා කොණ්ඩේ රැවුල වැවෙන්නේ නැති තැන්වල හරස් අතටයි දිග අතටයි මේ රෝල් එක මේ වගේ මේ රෝල් එකෙන් මේ වගේ විදිහට හරි හරස් අතටයි උඩ අතටයි මේ මෙහෙම රෝල් කරන්න ඕන. එතකොට ඔයාලගේ හමේ හම් ඒ කියන්නේ ඔයාලගේ රුධිරය ගමන් කරන එක වැඩි කරලා, ඔයාලගේ හමේ කොලජන් නිෂ්පාදනය වැඩි කරනවා. එතකොට ඔයාලට ඉක්මනින්ම කොණ්ඩේ රැවුල ඉක්මනින්ම වවා ගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. මේකත් මේ ඒ කියන්නේ ඔයාලගේ කොණ්ඩේ ගොඩ වැවෙන්නේ නැත්තම් ඔයාලට මේකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් හොඳ හෙයා ඔයිල් එකකුත්. එතකොට මේක රිසල්ට් එක ඉක්මනින්ම වැඩි කරගන්න පුළුවන් හොඳ රිසල්ට් තියෙන හෙයා ඔයිල් එකක් පාවිච්චි කරොත්. මං ඔයාලට පෙන්නන්නම් හොඳ රිසල්ට් තියෙන හෙයා ඔයිල් එකක් මං ගාව තියෙනවා. මෙන්න මේක තමයි හෙයා ඔයිල් එක. මේක තමයි රෝස්මරි හෙයා ඔයිල් එක. මේකෙන් ඔයාලගේ කොණ්ඩේ ඉක්මනින්ම වවා ගන්න පුළුවන්. මං මේක ගැනත් වීඩියෝ එකක් දාලා තියෙනවා මගේ ඇකවුන්ට් එකේ. ඔයාලා ගිහින් බලන්න බැලුවේ නැත්තම් බලන්න. අනිවාර්යෙන් මේක බලන්න. මෙන්න මේ වගේ තමයි හෙයා ඔයිල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මං ඒක ගැනත් පොඩ්ඩක් කියන්නම්. මේකෙන් ඔයාලගේ කොණ්ඩේ ගොඩක් වැවෙන්නේ නැත්තම්, ඒ වගේම කොණ්ඩේ ගොඩක් යනවා නම්, කොණ්ඩේ ඉදෙනවා නම්, ඒ වගේම ගොඩක් කැන්සර් හැදුන අය මේක පාවිච්චි කරන ඉක්මනින්ම කොණ්ඩේ වවා ගන්න ඕන අය මේක එකපාරක් හරි පාවිච්චි කරලා බලන්න. මේකෙන් හොඳ රිසල්ට් ගන්න පුළුවන්. මේ ඩර්ම රෝල් එකත් එක්ක මේ හෙයා ඔයිල් එක පාවිච්චි කරොත් ඔයාලට ඉක්මනින්ම සතියක් දෙකක් වගේ ඇතුළත රිසල්ට් ලබා ගන්න පුළුවන්. හරි අපි බලමු ඩර්ම රෝල් එක ගැන. මං ඒක ගැන කතා කරේ. ඔයාලා කොණ්ඩේ ගොඩක් යනවා නම් ගොඩක් අය රෑට තමා නාන්නේ. ගොඩක් මං දැකලා තියෙනවා උදේ ජොබ් එකට ගිහිල්ලා හවස ගෙදර ඇවිල්ලා ගෙදර වැඩත් ඔක්කොම ඉවර කරලා තමා ඔයාලා රෑට නාන්න ගන්න. එතකොට කොණ්ඩේ ගොඩක් යනවා. මම කියනවට සතියක් එක දිගට ඔයාලා රෑට නාන එක නවත්තලා බලන්න. එතකොට ඔයාලා කොණ්ඩේ ගොඩක් යන එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා එක එක කෙමිකල් පාවිච්චි කරලා තියෙනවා නම් කොණ්ඩෙට, එක එක ට්‍රීට්මන්ට් කෙමිකල් පාවිච්චි කරලා ට්‍රීට්මන්ට් කරලා තියෙනවා නම් ඒ වගේ අයගෙත් කොණ්ඩේ ගොඩක් යනවා. ඒ වගේ අයටත් ඉක්මනින්ම කොණ්ඩේ වවා ගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. මම කියනවට එකපාරක් හරි පාවිච්චි කරලා බලන්න. මේක කොණ්ඩෙට රැවුලට විතරක් නෙමෙයි ඔයාලගේ මූණටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ මූණ කුරුලෑ කඩලා ඇති වුණු කැලැල් තියෙනවා නම්, ඒ වගේම පිග්මන්ටේෂන් තියෙනවා නම් මේක පාවිච්චි කරලා ඔයා ඉක්මනින්ම මේ ඒවා අයින් කරගන්න පුළුවන්. හැබැයි මේක අද පාවිච්චි කරනවා හෙට පාවිච්චි කරන්නේ නෑ. අද පාවිච්චි කරලා ආයෙ සතියකින් පාවිච්චි කරනවා. අද පාවිච්චි කරොත් ආයෙ ඔයාලා මාසෙකින් පාවිච්චි කරන්න ඒ වගේ පාවිච්චි කරලා නම් බැහැ. අනිවාර්යයෙන්ම මේක එක දිගට සති තුනක්වත් අඩුම පාවිච්චි කරන්න ඕන හොඳ රිසල්ට් එකක් ගන්න නම්. විඩින් විඩ පාවිච්චි කළා නම් වැඩක් නෑ. අනිවාර්යයෙන්ම එක දිගටම පාවිච්චි කරන්න ඕන. ගොඩක් අයට මේ එක එක දේවල් පාවිච්චි කරන්න අමතක වෙනවා. එහෙමනම් පාවිච්චි කරලා කිසිම වැඩක් නෑ.. ඔයාලට රිසල්ට් ගන්න වෙන්නේ නැහැ එහෙම පාවිච්චි කරොත්. මේක එක දිගට සති 3ක් පාවිච්චි කරොත් ඔයාලට හොඳම රිසල්ට් එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. මම කියනවට එකපාරක් හරි ඔයාලත් පාවිච්චි කරලා බලන්න. මේක පාවිච්චි කරන්නත් ගොඩක් ලේසි නිසා මේක පාවිච්චි කළා ඔයාලට කොණ්ඩේ රැවුල ඉක්මනින්ම වවා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ මූණේ තියෙන කුරුලෑ වලින් ඇති වුණු ලප කැලැල් පිග්මන්ටේෂන් ඉක්මනින්ම අයින් කරගන්න පුළුවන්. මේ ගෑනු අයට විතරක් නෙමෙයි පිරිමි අයටත් පාවිච්චි කරන්න පුළුවන්. ගෑනු පිරිමි දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. මම කියනවට එකපාරක් පාවිච්චි කරලා බලන්න. ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ලයික් එකක් දාලා මාව ෆලෝ කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට එන හැම ප්‍රොඩක්ට් එකකම වීඩියෝ දානවා. ඒවත් ඔයාලට බලන්න පුළුවන් මාව ෆලෝ කරලා තියාගත්තොත්. මේකේ ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. මගෙන් ගොඩක් අය ගන්න නිසා ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලටත් මේ ඕඩර් එකක් දාගන්න ඕන නම් මම පහළින් WhatsApp number එක දාලා තියන්නම්. ඒකට මැසේජ් එකක් ඉක්මනින්ම දාන්න. ඔයාලටත් ඉස්සරහට වීඩියෝ බලා ගන්න ඕන නම් මං දාන වීඩියෝ බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා මාව ෆලෝ කරලා තියාගන්න. ඔයාලට මොකක් ගැනද තවන් ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න ඕන තව කියලා කමෙන්ට් එකකුත් දාන්න අනිවාර්යයෙන්ම. මේක මගෙන් ඔයාලට ගන්න පුළුවන් ඕඩර් එකක් දාගන්න ඕන නම් WhatsApp number එක පල්ලෙහාන් දාලා තියෙනවා. ඒකට ඉක්මනින්ම මැසේජ් එකකුත් දාන්න. මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලට සුබ දවසක්..